ජරා ධම්මෝ මි, මාත් නාකි වෙනවා. ජරං අනතීතෝ, නාකි වීමෙන් නිදහස් නෑ. ඔයාලා පහළ කරගන්න ඒ ප්‍රඥාව. තරුණ වයසේ දුවලා පුතාලට මේක ඇති කරගන්න පුළුවන් වුණොත් තරුණ වයස්වල වරදින්න තියෙන ඉඩවල් ගොඩාක් වැළකෙයි. දෙවෙනි එක බුදුරජාණන් වහන්සේ වදාළා ව්‍යාධි ධම්මෝ මි, මාත් ලෙඩ වෙන කෙනෙක්. ව්‍යාධින් අනතීතෝ, ලෙඩවීමෙන් මං නිදහස් නෑ කියලා නිතර නිතර සිහි කරන්න කිව්වා. වයසට යෑම නම් අනුපිළිවෙලින් එන්නේ. එකපාර 20 හිටපු කෙනෙක් 21 ලබනකොට නාකි වෙන්නේ නෑනේ. හැබැයි ලෙඩවීම කොහොම පාත් වෙන්න බැරිද නේ? සමහර ඔය පිළිකා රෝහල එහෙම පින්කම් වලට අපි ගියාම තරුණ දූලා ලස්සන මූණු එයාලගේ කොණ්ඩේ බෙහෙත් දෙද්දි අයින් වෙලා.